Yo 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 nigga. බලන් ඉන්න බෑ හුත්තෝ ලංකාවට වෙන විනාසේ. ඒකයි දන්න කලාව තුලින් උඹලගේ ඔළුව ඇතුලේ තියෙන මොලේ හෝදන්න ආවේ. පැත්තකට වෙලා බලන් ඉන්න ගමන් ගහපන් මට ක්ලැප්. යෝ යෝ නිග. නිග අහගන්න නැලවෙන්න නෑ වෙන්න. යෝ අපායේ දොර ඇරුණම බලන් ඉන්නේ සාතන් ගිල ගණ්ඩ ලෝකේ. සියලු දේ මවල දුන්න දෙවියන්ට ඇයි බැරි උනේ මේ නොමව ඉන්න ඉගිලෙන්න අච්චු ගාන කොලේ නෑ දෙවනි වෙන්නේ ස්වර්ගස්ථ සැප. ඊට වඩා සයිස් වෙන්නේ ඇමතිලාගේ බඩ. පිනට කරපන් වැඩ. කට්ටියම පඩිය ටිකක් වැඩි කරන්න කිව්ව නිසා නේද හුත්තෝ ඈට ගැව්වේ වස. මෙහෙ වසයි විස. පොර කියලා ගාපු ඒවා සැරයි හුත්තෝ මිනි මරණ වස. මෙහෙම ගියොත් ගොඩ ගන්න පටවන්න වෙයිද මේක රට? රෑට රෑට මෙහෙ වෙන්නේ අමුතු අමුතු වැඩ. බට හදාන තරුණ කොල්ලෝ කට දාලා ඇද්දේ නොදැන නෙමෙයි හුත්තෝ උන්ගේ අනාගතේ වෙන බව බොඳ නිග. යෝ ආහා. ගත්ත එක හිරේ හුත්තෝ දීපු එක සැපේ. වටේ ඉන්න කාකි බල්ලෝ ඇස් ගහන්න පුකේ. මේවා අහලා පුතේ මාව දාපන් හිරේ මගේ කට වැහිද්දි ලංකාවම උඹගේ ගේ වටේ. බයික් දුන්න කටින් මේකේ පම්පෝරිය උඩි හුත්තෝ ටිකක් බලලා උඹේ වලට පස් දානව අතින්. මේක ගොඩ ගනින් උඹට කතිරේ ගාපු අතින්. බොසා මේක ලිව්වේ දුකින් හුත්තෝ උඹේ කෙරුම බලන් ඉන්නේ අද දෙරණ තුලින්. අද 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 දෙරණ තුලින්. ආහා නිග. යෝ යෝ. සැප නොදාපු කොල්ලෝ මචං ගියේ නෑලු අපායේ. දැන් හය වසරදි පොඩි බීජගේ කටින් එනවා දුමාරේ මේ විමානේ. පොඩි පොඩි බිලි වලටත් කට ඇරෙනවා යකාගේ මුං මුහුණු පොතේ දාන් ඉන්නේ පුතාලු රවණා. මං ඇත්ත තත්ත්වෙ කිව්වොත් ඒත් වෙනවා මුළු සමාජයෙන්. සමාජේ හුත්තෝ සමාජේ අහගන්න අහගන්න සුද්ධ කරලා කන මචං එන්න නැල වෙන්න. රැප් රොටිලක් නම් උඹව තියලා නිදි කරවන ආය අම්මා මෙන්න. ඇමති පුතු රංග පාද්දි අවධානය දෙන්න. ඔන්න මෙන්න හුත්තෝ උඹලා ඉන්නේ එක එකා මැරෙන්න. යෝ නිග චූටි ඇටය කාලේ තිබ්බ කීන නෑනේ චූටි තොපිලා ඒ කාලේ දොස්තරවරු දැන් කපන්නේ කානු. හොඳට හිතලා මතලා ගේම දෙන්න තාම නෑ පරක්කු. මෙන්න රට්ටු දහස් ගානක් ඉන්නේ මේකේ කකුලෙන් අදින පක්කු. රටේ විනය පවත්වන්න ඉන්නේ හුත්තෝ පගා මරන කුක්කෝ. පරිස්සමින් වැස්ස වෙලේ එලි බහින්නේ සුද්දෝ. හොර හුත්තගේ කසිය වලට තුනට නැමෙන බයියන් හට ලැජ්ජාවක් නැද්දෝ දුක් වින්දෝ. දනිති ඒ දුකේ තරම දෙවියන් හට පෙනෙන දවසක් එයිදෝ එන්නේ නැද්දෝ. පරම්පරා හතකට සල්ලි එකතු කරන් දේශපාලකයෝ නෙමෙයි දේශපාලු කැත්ත උඹලා වලට යද්දි අලුත බැඳපු කපල් එකේ කොල්ලගේ බය සල්ලිත් නිසා මధు සමයට පස්සේ දොරෙන් යයිදෝ. පස්සේ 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 දොරෙන් යයිදෝ. නිග ආහා නිග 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 කතා කරලා නම් වැඩක් නෑ බං මේ ගැන. පිරිහෙනවා බං බලන් ඉද්දි මේ මුළු සමාජෙම ආතක් පාතක් නැති අය බෝ කරන වෛරස් වඩා දරුණුයි. කොරෝනාවට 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 උඹලා බෙදුවත් මේකේ ඇත්තෝ නැතෝ ප්‍රාන්තොර. නොකියම පන්න ගියම ගහන පනු වංගේ උඹ රස කෑමක් යා කෑමක් යා හුත්තෝ කෑමක් යා. තේරුම් අරන් මේවා පිනක් දහමක් කරලා රිංග ගනින් හුත්තෝ දේව සාදයට සාදයට හුත්තෝ සාදයට. නිග ආ oh yeah ආහා. අපායේ දොර ඇරුණම බලන් ඉන්නේ සාතන් ගිල ගණ්ඩ ලෝකේ. සියලු දේ මවල දුන්න දෙවියන්ට ඇයි බැරි උනේ මේ නොමව ඉන්න ඉගිලෙන්න අච්චු ගහන කොලේ නෑ දෙවනි වෙන්නේ ස්වර්ගස්ථ සැප. ඊට වඩා සයිස් වෙන්නේ ඇමතිලාගේ බඩ. පිනට කරපන් වැඩ. කට්ටියම පඩිය ටිකක් වැඩි කරන්න කිව්ව නිසා නේද හුත්තෝ ඈට ගැව්වේ වස ඈට ගැව්වේ වස. යෝ නිග නැල වෙන්න නෑ වෙන්න..